අපේ ඉන්න. ඔන්න අපේ සුදු මහත්තයා බලා ගන්න. ඔන්න මොකද වෙලා තියෙන්නේ කියලා බලන්නකෝ. හුරතල් වෙනවා කියලා මෙහෙමත් වෙනවද කියලා බලන්නකෝ. ටන් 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 ආ ආ ඔන්න ඉතින් යාළුවා නිදි කරා. අයියෝ. ඈ මොකද ග්‍රේ ඔය? ඈ මැරිලා වගේ නිදි. ඈ ග්‍රේ. ඔන්න ඕන සෙල්ලමක් දාන්න පුළුවන් ඉතින් හුරතල් වෙනවා නම් ඉඳි. අයියෝ. ග්‍රේ? ආ ඔන්න ආවා දුෂ්ටයා. ඔන්න පොඩි උගුසු පැටියෙක්. පව්වා. ඔන්න ආව දුෂ්ටයා. ඈ කෝ ඔයාගේ දුෂ්ටයා කෝ අර දුෂ්ට මල්ලි. සනා බෝයි. සනා මේනෝ සනා. සනා මේන් සනා. සනා එන්න. සනා ඔයා බයයි නේ මෙයාට. දෙනවා බුටියක් බුටියක් බුටියක්. බුටියක් දෙන්නේ බුටියක් දෙන්නේ මම. හරිද? කියන දේ ඇහුවේ නැත්තම්. හරිද? සනා බයයි නේද? කියන දේ අහනව නේද? ඈ කියන දේ ඇහුවේ නැත්තම් බුටියක් දෙන්නේ. ඈ හරිද? ආ ඔහොම ඉන්න ඕන දඟලන්න නැතුව මම කියනකම්. හරිද? දැඟලුවොත් බුටියක් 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 දෙන්නේ දැඟලුවොත්. හරිද? මම කියනකම් ඉන්න ඕන ඔහොම. පව් අනේ. හරිද? පනිෂ්මන්ට් එකක් දෙන්නේ. හොඳ වැඩේ දඟලනවට. ඈ හෙල්ලෙන්න බෑ. හරිද? රණ්ඩු වෙනවා රණ්ඩු වෙනවා මරා ගන්නවා ඉවරයක් නෑ. එකට හැදෙන ළමයි. ඔහොම රණ්ඩු වෙනවද එකට හැදෙන ළමයි? එකට කන්නේ, එකට ඉන්නේ. හොඳ වැඩේ. අනිත් එක්කෙනාටත් කරන් තියෙන ඕක තමයි. ඒ අනිත් ඔහොම ඉන්න ඕන. මේක සන සන. හරිද? මේ නෑ දුෂ්ට දුෂ්ට මේ ඉන්නේ අනිත් දැක්කද ගියා? ඔහොම ඉන්න ඕන මම කියනකම්. ඇති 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 ඇති. හරි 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 හරි. දැන් ඇති දැන් ඇති. ඇති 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 ආ හා හා. හොඳ ළමයා. හරි හරි ඊට පස්සේ හොඳ ළමයා. හරි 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 හරි. ඇති කට්ට..